ආයුබෝවන්, welcome to Kandy Property. ඔන්න ඉතින් මහනුවර දිස්ත්‍රික්කයෙන් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා අද කාපට් පාරකට මුහුණලා පිහිටලා තියෙන 16.5කට මිලදී ගන්න පුළුවන් පුංචි නිවසක් ගැන විස්තරයක්. ඉතින් මේ ඡායාරූප කීපයක් තමයි අපිට එවලා තියෙන්නේ මේ දැන්වීම සඳහා. ඉතින් පරීක්ෂාවට අවශ්‍ය නම් ඔයාට පුළුවන් මේ තිරේ දිස්වන අංකයට දැන්මම දුරකථන ඇමතුමක් දෙන්න. මේ වටිනා කියන දේපළ පිහිටලා තියෙන්නේ මහනුවර පිළිමතලාව ප්‍රදේශයේ. පිළිමතලාවත් දවුලගලත් අතර පමුණුව ප්‍රදේශයට වන්නට තමයි පිහිටලා තියෙන්නේ. වල්ගම තමයි මේ ගමේ නම වන්නේ. පිළිමතලාව දවුලගල හරහා මහනුවර බස් රථ මාර්ගයට මීටර 100ක විතර වගේ දුරක් තමයි තියෙන්නේ. සින්නක්කර ඔප්පු සහිත පර්චස් තුනක භූමියක තමයි මේ පුංචි නිවස ඉදි වෙලා තියෙන්නේ. දැනට ඉතින් කාමරයකුයි මුළු තැංගයකුයි වැසිකිළියකුයි තමයි මේ ආකාරයෙන් මේ දේපළට එකතු වෙලා තියෙන්නේ. විදුලිය ඇතුළු සියලුම පහසුකම් මේ නිවසට තියෙනවා. කාපට් මාර්ගයට මුහුණලා තියෙනවා. ඉතින් ඔන්න පුංචි ව්‍යාපාරික අවස්ථාවක් වුණත් පවත්වාගෙන යන්න හැකියාව ඔයාලට තියෙනවා. සම්පූර්ණ දේපළ ඔයාලට මිලදී ගන්න පුළුවන් 16.5ක මුදලකට. ඉතින් මේ වගේ අඩුම අඩු මුදලකට මහනුවරින් අවස්ථාවක් හම්බෙන්නේ ගොඩාක්ම ගොඩක් කලාතුරකින්. තනියෙන් හෝ යුවලක් හෝ පුංචි පවුලක් නම් ඔයාගේ පවුල. ඉතින් මේ දේපළ ඔයාට ගොඩක් වැදගත් වේවි. ඉතින් මේ තිරේ දිස්වන අංකයට කතා කරලා ඔයාට පුළුවන් දිනයක් වේලාවක් වෙන් කරගෙන පරීක්ෂා කරලා මිල ගණන් සාකච්ඡා කර ගැනීමකින් අනතුරුව මෙන්න මේ අඩුවටම හම්බෙන අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය අරගන්න. එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකක් අරන් නැවත ඔයාලව හමු වෙන්නම්. සුබ දවසක් සියලුම දෙනාට.